බෝඩිමට ඇවිල්ලා රෑ වෙලා කන්ඩ දෙයක් හදාගන්නේ කොහොමද කියලා කල්පනා කර කර හිටියේ. හිතුණා බත් මුට්ටියක් කන්ඩ බිත්තරයක්වත් හදා ගන්නවා කියලා. ඔන්න තෙල් ටිකක් දාලා ලූණු ටිකකුයි තක්කාලි කෑල්ලකුයි අමුමිරිස් කරලකුයි ඔය ටික එකතු කරලා තෙල් ටිකක් දාලා ඔන්න ඔහොම දාලා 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 ඔක්කොම ටික දාලා මිරිස් කුඩු ටිකකුත් ඕකට දාගන්න ඕනේ. තුන පහ ටිකකුත් දාගත්තා නම් මරු ඈ. ලුණු ටිකකුත් පදම බලන් දාලා ඊට පස්සේ ඕකටම අපි බිත්තරේකුත් දාගමු. බිත්තරේකුත් දාගෙන විනාඩි 5ක් විතර වහලා තියලා තැම්බුණාට පස්සේ ගත්තම බත් මුට්ටියක් අත හැකි. හදලා බලන්න. ආස හිතෙයි ඈ. බලන්නකෝ අන්තිමටම කොහොමද මේකේ ලස්සන කියලා. මගේ බෝඩින් ජීවිතේ ගෙවන්නේ ඕන් ඔය විදිහට. ඔහොම තමයි මම කන්නේ. හදලා බලන්නකෝ. රහයි බත් මුට්ටියක් වුණත් කන්න පුළුවන්. මේ වීඩියෝ එක බලලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. ඉස්සරහට මේ විදිහට මම හදන කෑම අරගෙන එන්න. ඔයාලත් හදලා බලන්න. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. සපෝට් එකක් හැටියට සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ඕක තමයි මගේ පුංචි බෝඩිමේ කිචන් එක. Thank you.